හරි. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද LED බල්බ් එකක් බ්ලින්ක් කරන්නේ කියන එක. එතකොට අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද LED බල්බ් කිහිපයක් පාවිච්චි කරලා මොකක් හරි පැටර්න් එකක් නැත්නම් රටාවක් හදාගන්න කියන එක. මම මේ වැඩේට පාවිච්චි කරනවා අපි කලින් වීඩියෝ එකේදී භාවිතා නොකළ එකක්. ඒ කියන්නේ බ්‍රෙඩ් බෝඩ් එක. මේ බ්‍රෙඩ් බෝඩ් එක කියන එක අපිට ගොඩාක් වැදගත්. මේ Arduino විතරක් නෙමෙයි අපි ඉලෙක්ට්‍රොනික් එහෙම නැත්නම් මෙන්න මේ වගේ අපි ඇටවුම් එහෙම නැත්නම් මේ වගේ ආකෘති නිර්මාණය කරනකොට මෙන්න මේ බ්‍රෙඩ් බෝඩ් එක කියන එක ඉතා වැදගත්. ඒකට හේතුව අපිට පුළුවන් මේ බ්‍රෙඩ් බෝඩ් එක පාවිච්චි කරන්න මොනවා හරි උපාංග පාස්සන්නේ නැතුව, ඒ කියන්නේ ඊයන් තියලා පාස්සන්නේ නැතුව අපිට මේක ටෙස්ට් කරලා බලන්න ලේසි ක්‍රමයක් විදිහට මේ බ්‍රෙඩ් බෝඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් LED බල්බ් එකක් අපිට සම්බන්ධ කරලා බලන්න ඕන නම් පාස්සන්නේ මුකුත් නැතුව, වයර් සුද්ධ කර කර ඉන්නේ නැතුව අපිට පුළුවන් මේක සම්බන්ධ කරලා චෙක් කරලා බලන්න. එතකොට මෙන්න මේ වැඩේට පාවිච්චි කරන්නේ මෙන්න මේ බ්‍රෙඩ් බෝඩ් එක. එතකොට දැන් බ්‍රෙඩ් බෝඩ් එකක් කොහොමද වැඩ කරන්නේ කියන එක අපි ඉස්සෙල්ලා බලලෙමු. දැන් අපිට පේනවා මෙන්න මේ බ්‍රෙඩ් බෝඩ් එකේ දැන් මම මේ බ්‍රෙඩ් බෝඩ් එක ටිකක් zoom කරන්නම්. බලන්න මේ බ්‍රෙඩ් බෝඩ් එකේ අපිට තියෙනනේ ධන ඍණ මේකේ ධන ඍණ සලකුණු කරපු පේලියක් තියෙනවා. බලන්න හොඳට මෙන්න මේක දැන් අපි බ්‍රෙඩ් බෝඩ් එක කඩෙන් ගත්තොත් නම් මේක පැහැදිලිව මෙන්න මේ දාර එහෙම නැත්නම් මෙන්න මේ කොටස් දෙක වෙන් කරලා තියෙනවා. පැහැදිලිව පේන්න තියෙනවා. මේක ටිකක් ඉරක් විතරයි තියෙන්නේ. එතකොට බලන්න මේකෙදී අපි මෙන්න මෙතනින් දැන් බලන්න මම උස් එක මම මෙතන අරන් ගියාම මේක නිකන් කොළ පාටට මේ කෙලවරට යනකම් පෙන්නනවා. ඒකෙන් අදහස් වෙන්නේ අපි මෙතෙන්න මොකක් හරි දෙයක් සම්බන්ධ කරොත් අපි හිතුව මෙතෙන් විදුලියක් ලබා දෙනවා කියලා. එතකොට මේ ලබා දෙන විදුලිය මේ නැත්නම් මෙන්න මේ පේලිය දිගේම මෙතෙන් යනකම් සම්බන්ධ වෙනවා. උදාහරණයක් විදිහට මෙතනින් විදුලියක් දීලා අපිට ඒ විදුලිය මෙන්න මෙතනින් අපිට එළියට ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ඔක්කොම එකිනෙකට සම්බන්ධ වෙනවා කියන එක. එතකොට මේක මේකෙත් එහෙමයි මේ බන් මෙතනින් අපි සම්බන්ධ කරාම ඒක මේ විදියට මේ කෙලවරට යනකම්ම සම්බන්ධ වෙනවා. හැබැයි බලන්න මේ මැද්දේ තියෙන ඒවා හරහට නෙමෙයි වැඩ කරන්නේ. බලන්න මේ. දැන් අපි කර්සර් එක අරන් ගියාම පෙන්නනවනේ. එතකොට මොකද වෙන්නේ? එහෙනම් මෙතනින් මම මොකක් කර උපාංගයක් සම්බන්ධ කරොත් ඒක මෙන්න මේ කොළ පාටට පෙන්නන කොටසට විතරයි සම්බන්ධ වෙන්නේ. ඒ කියන්නේ මෙතන මම විදුලියක් දුන්නොත් ඒක මෙතෙන් එනකන් කෙලින්ම මුකුත් වෙන්නේ නැතුව, ඒ කියන්නේ ඩ්‍රොප් එකක් නැතුව මෙතෙන් එනකන් එනවා. ඒ කියන්නේ බිඳ වැටීමක් නැතුව මෙතෙන් එනකන් එනවා. හරි. ඊට පස්සේ දැන් මෙතනින් වෙන් කරලා තියෙනවා. හරි වෙන් කරලා තියෙනවා. එහෙනම් අපිට මෙතනින් මම මොකක් හරි සම්බන්ධ කරොත් ඒක මෙතෙන් එනකම්ම කෙලින් සම්බන්ධ වෙනවා. ඊට පස්සේ පල්ලෙහාත් තියෙනවා මෙන්න මේ වගේ එකක්. එතනත් අපි දෙපැත්තෙන් මොකක් හරි විදුලියක් හරි මොකක් හරි කනෙක්ෂන් එකක් දුන්නොත් ඒක මේ විදියට සම්බන්ධ වෙනවා. හරි. මම හිතනවා ඔක පැහැදිලි ඇති කියලා. හේතුව මම මේක කියන්න අපි දැන් LED බල්බ් එකේ පැටර්න් එකක් හදනකොට මම මේ බ්‍රෙඩ් බෝඩ් එක පාවිච්චි කරනවා අපේ ලේසිය සඳහා. ඒ වෙන්නේ මෙහෙමයි. දැන් අපි LED පැටර්න් එක හදමු LED බල්බ් 4ක් පාවිච්චි කරලා. අපි LED බල්බ් 4ක් පාවිච්චි. දැන් අපි දන්නවා කොහොමද LED බල්බ් සම්බන්ධ කර නැත්නම් ලබා ගන්න කියන එක අපි දන්නවා. හරි. මම ඔන්න LED බල්බ් එක ඩ්‍රැග් කරලා ගත්තා. තව එකක් මම ගන්න ওই විදිහට. අපිට ඕන නම් මේක කොපි කරලා ගන්නත් පුළුවන්. control අපි shortcut එක control C නේ. control C control V paste කරන්න shortcut එක දැම්මම මේක කොපි වෙනවා. එහෙම නැත්නම් අපිට drag කර කර පුරුදියට මෙහෙම ඇදලා අරගෙන එන්න පුළුවන්. හරි. ඔන්න මම දැන් LED බල්බ් 4ක් අරගෙන ඉවරයි. දැන් මම මේකේ සම්බන්ධතාවය නිර්මාණය කරන්න ඕනේ. මම මේකේ සම්බන්ධතාවය නිර්මාණය කරන්න මෙන්න මෙහෙම ක්‍රමයක් පාවිච්චි කරනවා. ඒ කියන්නේ මෙහෙමයි. මම මෙතෙන්දී මේ බ්‍රෙඩ් බෝඩ් එක මේ වැඩේට භාවිතා කරනවා. දැන් බලන්න අපි LED බල්බ් එකට ඍණ අග්‍රය සම්බන්ධ කරන්න භාවිතා කරා මේ GND කියන pins. එතකොට මේ Arduino board එකේ තියෙන GND pins කියලා තුනයි. එතකොට අපි මේක මේ විදිහට සම්බන්ධ කරන්න ගියාම මේ හතරකටම සම්බන්ධ කරන්න වෙනවනේ. එතකොට මෙතන pins දෙකයි. ඕක සම්බන්ධ කරන්න ටිකක් අපහසුයි. අපි ප්‍රායෝගිකව. ඒක හින්දා මම මේක බ්‍රෙඩ් බෝඩ් එක පාවිච්චි කළා මම මොකද කරන්නේ? මම මෙන්න මේ GND එකෙන් ලබා ගන්න වයර් එකක් මෙන්න මේ විදිහට අරගෙන ඇවිල්ලා මම මේක සම්බන්ධ කරනවා මෙන්න මේ බ්‍රෙඩ් බෝඩ් එකේ මෙන්න මෙතන. දැන් මොකද වෙන්නේ? මෙතන මේ GND එක සම්බන්ධ කරපු එක බ්‍රෙඩ් බෝඩ් එකේ මෙතෙන් සම්බන්ධ වුණා කියන්නේ මේකෙන් විදුලියක් ආවොත් මේක දිගේ ඇවිල්ලා මෙතෙන් එනවා. එතකොට ඒක ඊළඟ අනිත් අදහස මොකද්ද? ඒ කියන්නේ මෙතෙන් මන් දෙන විදුලිය මේක දිගේ කෙලීම මෙහෙට යනවා. ඒ කියන්නේ අපි මෙතන මොකක් හරි සම්බන්ධ කරලා අපිට ඍණ අග්‍රය
සම්බන්ධ කරන්න භාවිතා කරන්න පුළුවන්. හරි මම මොකද කරන්නේ එහෙනම් LED බල්බ් එකේ ඍණ අග්‍රය මෙන්න මේ විදිහට බ්‍රෙඩ් බෝඩ් එකට සම්බන්ධ කරනවා. දැන් මේක සම්බන්ධ වෙනවා කිසිම ගැටලුවක් නැතුව. ඇයි මෙතෙන් එන විදුලිය මේකටත් සම්බන්ධයිනේ. හරි. ඒ විදිහට මේකේ තියෙන ඍණ අග්‍ර ඔක්කොම මම සම්බන්ධ කරගන්න. හරි මේක මම පැහැදිලිව පේන්න ඕන හින්දා මම මේ විදිහට සම්බන්ධ කරන්න නැත්තම් අපිට ටිකක් හොයාගන්න අපහසු වෙයි කියලා හිතන හින්දා මම මේ විදිහට දාන්නම්. උඩින් ගන්නම්. අපි අනිත් අග්‍රේ සම්බන්ධ කරපුවම ලේසි වෙන හින්දා. හරි ඊට පස්සේ හරි මේ විදිහට දැන් මම මේ විදිහට සම්බන්ධ කරගෙන යනවා. ඔයාලටත් පුළුවන් ලේසියෙන්ම සම්බන්ධ කරගන්න. හරි. මේක මීට වැඩි ලස්සනට කරන්න පුළුවන් වයර් දාන වැඩේ. දැන් මම මේ විදිහට දාන්න. හරි ඊට පස්සේ ධනාග්‍ර ටික සම්බන්ධ කරගන්න ඕනේ. ධනාග්‍ර ටික සම්බන්ධ කරන්නේ කොහොමද? අපි දන්නවා දැන් ධනාග්‍ර ටික සම්බන්ධ කරන්නේ මෙන්න මේ තියෙන ඩිජිටල් පින් වලට. එතකොට තමන්න කැමති ඩිජිටල් පින් ටිකක් අපි මෙතන තෝරගමු. දැන් මම මේ පළවෙනි බල්බ් එක මම සම්බන්ධ කරන්න පළවෙනි පින් එකට. අපි එහෙම පටන් ගමු. පළවෙනි පින් එකට. මම මේක ධන කියලා හොයාගන්න වෙනද රතු පාට කරන්න. ඊළඟට මේකත් මම සම්බන්ධ කරන්නම් දෙවෙනි පින් එකට. හරි. ඊට පස්සේ ඊළඟ එක තුන්වෙනි පින් එකට. ඊට පස්සේ ඊළඟ එක මම හතරවෙනි එකට සම්බන්ධ කරගන්න. හරි. ඔන්න අපි LED බල්බ් ටික සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් අපි මොකද කරන්නේ? දැන් අපි යන් කෝඩ් එකට. හරි. කොහොමද යන්නේ? කෝඩ් වලට ගියා. දැන් මෙතන තියෙනවා මම අර කලින් ලියපු කෝඩ් එක. මම ඒ ටික ඔක්කොම අයින් කරනවා. හරි. එහෙනම් දැන් මොකද කරන්න ඕන? අපි දන්නවා void setup එක ඇතුලේ අපි කරන්න ඕනේ LED බල්බ් ටික අපි හඳුන්වා දෙන්න ඕනේ මෙන්න මේ පින් වලට අපි මේවා සම්බන්ධ කරලා තියෙන්නේ කියන එක. හරි ඉස්සෙල්ලම අපි කියන පින් වලට සම්බන්ධ කරලා තියෙන්නේ පළවෙනි පිනට. එහෙනම් කියමු. කොහොමද කියන්නේ? pin mode පළවෙනි පින් එකට මම සම්බන්ධ කරලා තියෙනවා. ඒක ඉන්පුට් එකක්ද අවුට්පුට් එකක්ද? අවුට්පුට් එකක්. ඊට පස්සේ semicolon. දැන් මේ ටික මම ආයෙ ටයිප් කරගෙන නැතුව මම ලේසියට මේක කොපි කරනවා. හරි. බල්බ් 4යි. එතකොට පළවෙනි පින් එක ඊට පස්සේ දෙවෙනි පින් එකට සම්බන්ධ කරලා තියෙනවා. ඊළඟට තුන්වෙනි එකට ඊළඟට හතරවෙනි එකට. හරි. ඔන්න අපි පින් ටික හඳුන්වා දීලා ඉවරයි. ඊළඟට යන ලූප් එකට. දැන් මට මොකද වෙන්න ඕනේ? මට වෙන්න ඕනේ මෙහෙම. මෙන්න මේ බල්බ් එක පත්තු වෙන්න ඕනේ. මේ බල්බ් එක පත්තු වෙලා ඕෆ් වුණාට පස්සේ ඊළඟ බල්බ් එක පත්තු වෙන්න ඕනේ. එහෙනම් අපි මොකද කරන්නේ? ඉස්සෙල්ලාම පත්තු වෙන්න ඕනේ මොකද්ද? පළවෙනි බල්බ් එක. එහෙනම් කියනවනේ පළවෙනි බල්බ් එක ඔන් කරන්න. ඩිජිටල් රයිට් පළවෙනි බල්බ් එක කියලා මම අදහස් කරන්නේ පළවෙනි පින් එකේ තියෙන බල්බ් එක. ඩිජිටල් රයිට් කීවෙනි එකද? පළවෙනි පින් එකේ තියෙන බල්බ් එක ඔන් කරන්න නම් හයි. sorry. හරි. ඊට පස්සේ දැන් මට මොකද වෙන්නේ? පළවෙනි එක ඔන් වුණා. ඊට පස්සේ මොකද වෙන්න ඕනේ? පළවෙනි එක ඕෆ් වෙන්න ඕනේ. අපි දන්නවා අපි කලින් බ්ලින්ක් එකේදී අපි කතා කරා මෙතන එකපාරම දුන්නොත් වෙනසක් පේන්නේ නැති හින්දා අපි ඒකට දානවා කියලා ඩිලේ එකක්. ඒකින්ද මම දැන් ඒක ගැන කතා කරන්නේ නැතුව ඔන්න ඩිලේ එකක් දානවා මිලිසෙකන්ඩ් 1000ක. ඒ කියන්නේ තප්පරයක. ඊළඟට මොකද කරන්නේ? තප්පරයක් නෙවෙයි මම තප්පර භාගයක් දාන්න. මිලිසෙකන්ඩ් 500ක්. හරි. ඔන්න පළවෙනි බල්බ් එක ඔන් වුණා. ඒ කියන්නේ තප්පරයක් ඔන් වෙලා ඉන්නවා දැන්. sorry තප්පර භාගයක් ඔන් වෙලා ඉන්නවා. ඊට පස්සේ මොකද වෙන්න ඕනේ? පළවෙනි බල්බ් එක ඕෆ් වෙන්න ඕනේ. එහෙනම් කියන්න ඕනේ digital write 1. කියන්නේ පළවෙනි පින් එකේ තියෙන එක ඕෆ් කරන්න. low. අන්න එහෙනම් මොකද වෙන්නේ දැන්? පළවෙනි එක ඔන් කරනවා. තප්පර භාගයක් ඉන්නවා ඕෆ් කරනවා. දැන් මට මොකද වෙන්න ඕනේ? මේක ඕෆ් කරපු ගමන්ම දෙවෙනි එක ඔන් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඕෆ් වෙලා ටික වෙලාවක් ඉන්න ඕනේ නැහැ මට. ඕෆ් කරපු ගමන් මට දෙවෙනි එක ඔන් වෙන්න ඕනේ. එහෙනම් මම මොකද මෙතෙන්ට දෙන්න ඕනේ? digital right පළවෙනි එක නෙමෙයිනේ. පළවෙනි එක ඕෆ් වෙනවත් එක්කම දෙවෙනි එක ඔන් වෙන්න ඕනේ. එහෙනම් දෙවෙනි එක
මොකද කරන්න on කරන්න high දෙවෙනි එක high ඊට පස්සේ තප්පර භාගයක් on වෙලා තියෙනවා delay එකක් අන්න අර සුපුරුදු එකම නේ delay එකක් තප්පර භාගයක් න මිලිසෙකන්ඩ් 500යි තප්පර භාගයක් on වෙලා තිබ්බා ඊට පස්සේ මොකද වෙන්න ඕනේ off වෙන්න ඕනේ off වෙන නම් මොකද්ද digital right කීනි පින් එක දෙවෙනි එක off වෙන්න low හරි දැන් ඔන්න හරි මොකද වෙන්නේ බලන්න පළවෙනි එක on වෙනවා තප්පර භාගයක් ඉන්නවා off වෙනවත් එක්ක මොකද වෙන්නේ දෙවෙනි එක on වෙනවා තප්පර භාගයක් ඉන්නවා දෙවෙනි එක off වෙනවා ඊට පස්සේ මොකද වෙන්න ඕනේ එහෙනම් තුන්වෙනි එක on වෙන්න ඕනේ මේ කෝඩ් එකමනේ ඒක තමයි ටයිප් කර ඉන්න නැතුව මේක කොපි කරලා ගන්න හරි මොකද වෙන්නේ දෙවෙනි එක off වෙනවත් එක්කම මොකක්ද on වෙන්න ඕනේ තුන්වෙනි එක off වෙන්න ඕනේ තප්පර භාගයක් හිටියා ඊට පස්සේ තුන්වෙනි එක off වෙන්න ඕනේ තව බල්බ් එකක් තියෙනවානේ එහෙනම් අපි හතරවෙනි එකත් on කරගමු ඔන්න තුන්වෙනි එක off වෙනවත් එක්කම මොකද වෙනවනේ හතරවෙනි එක on වෙන්න ඕනේ තප්පර භාගයක් හිටියා හතරවෙනි එක off වෙන්න ඕනේ ඊට පස්සේ දැන් හරියටම මොකද වෙන්නේ දැන් අපි කෝඩ් එක දිහා බලුවොත් හිතන්න මොකද වෙන්නේ කියලා ඔන්න පළවෙනි එක on වෙනවා තප්පර භාගයක් ඉන්නවා off වෙනවත් එකම දෙවෙනි එක on වෙනවා තප්පර භාගයක් ඉන්නවා දෙවෙනි එක off වෙනවා තුන්වෙනි එක on වෙනවා ওই විදිහට ගිහිල්ලා ඔන්න හතරවෙනි එක on වෙනවා තප්පර භාගයක් ඉන්නවා off වෙනවත් එක්ක මොකද වෙන්නේ ආයෙ මෙතනින් හරිය මුකුත් නැහැ එහෙනම් යනවා පළවෙනි එක උඩටම යනවා එහෙනම් ආයෙ මොකද වෙන්නේ පළවෙනි එක on වෙනවා හරි අපි බලමු මේ වැඩේ මොකද වෙන්නේ කියලා ඔන්න මම start කියන ක්ලික් කරා අන්න බලන්න ඔයාලට පේනවා ඇති කියලා මම හිතනවා ඔව් පැහැදිලිව පේනවා ඇති මෙන්න LED bulbs ටික පිළිවෙලට පත්තු වෙනවා අන්න pattern එකක් දැන් බලන්න මේක දැන් අපි LED bulbs වැඩිපුර භාවිතා කරොත් මේක ලස්සනයි ඒක ටිකක් ලස්සනට අපිට හදන්න පුළුවන් දැන් ඔන්න ඔයාලට try කරන්න පුළුවන් දැන් මේකේ මම මොකද කරන්නේ දකුණු පැත්තේ ඉඳලා වම් පැත්තට මේ LED bulb එකින් එකට පත්තු වෙනවා දැන් හොඳට බැලුවොත් ඔයාලට පේනවා පළවෙනි එක දෙවෙනි එක තුන්වෙනි එක හතරවෙනි එක පත්තු වෙලා ආයෙත් පළවෙනි එකට එනවනේ ඔයාලට පුළුවන් ඕනනම් හදන්න දැන් pattern එකක් මේකම අනිත් පැත්තට ඒ කියන්නේ පළවෙනි එක දෙවෙනි එක තුන්වෙනි එක හතරවෙනි එක ඔන්න උනාට පස්සේ පළවෙනි එකට යනවනේ එහෙම නැතුව අනිත් පැත්තට එන්නේ ඒ කියන්නේ දැන් මේක මෙහෙම ගිහිල්ලා අනිත් පැත්තට ආයෙත් ওই විදියට එන්නේ ඔයාලා නිකන් හදලා බලන්න මෙන්න මේ වගේ pattern හදලා බලන්න හරි අපි නිකන් ඒකත් හදලා බලමු ඒ කියන්නේ දැන් මං කියන්නේ මෙන්න මෙහෙම දෙයක් සමහරවිට දැන් මං කියව එක මොකද්ද කියලා තේරෙන්නේ නැතුව ඇතිනේ හරි ඒකෙන්ද මං ආයෙත් කියන්න මොකද වෙන්න ඕනේ මේ බල්බ් එක on වෙනවා හරිද ඊට පස්සේ දැන් පිළිවෙලට එනවනේ on වෙනවා off වෙනාට පස්සේ මේක ඊළඟට මේක දැන් අපේ කෝඩ් එකේ විදිහට ආයෙපත් වෙන්නේ පළවෙනි එක දැන් මට ඕනේ මෙහෙම කරගන්න මේ ටික පත්තු වෙලා ගිහිල්ලා හතරවෙනි එකට ආවට පස්සේ ඊළඟට අනිත් පැත්තට යනවා ඒ කියන්නේ මේක පත් වුණාට පස්සේ තුන්වෙනි එක දෙවෙනි එක පළවෙනි එක අන්න ඒ විදිහට යන්න හරි ලියමු කෝඩ් එකක් මොකද වෙනවනේ හතරවෙනි එක off වුණාට පස්සේ මට ඊළඟට පත් වෙන්න ඕනේ මොකද්ද එහෙනම් ඊළඟට තුන්වෙනි එක මං එන්න තුන්වෙනි මේ කෝඩ් එක කොපි කරගෙන මෙතන paste කරන්න මොකද වෙන බලන්න ඔන්න තුන්වෙනි එක on වෙනවා තප්පර භාගයක් ඉන්නවා තුන්වෙනි එක off කරනවා තුන්වෙනි එක off කරාට පස්සේ මට ඊළඟට පත් වෙන්න ඕනේ දෙවෙනි එක එහෙනම් මම මේ ටිකම ගන්න බලන්න හරි දැන් මොකද වෙන්නේ ඔන්න තුන්වෙනි එක off වුණාට පස්සේ මොකද වෙන්නේ දෙවෙනි එක on වෙනවා තප්පර භාගයක් ඉන්නවා දෙවෙනි එක off වෙනවා දැන් මෙතනින් එහාට කෝඩ් එකේ මුකුත් නැහැ එහෙනම් ආයෙ උඩට එනවා දැන් මොකද on වෙන්නේ පළවෙනි එක අපි බලමු ඔන්න බලන්න දැන් ඒක ආපස්සට එනවා ඉස්සෙල්ලා වගේ නෙමෙයි දැන් ආපස්සට එනවා දැන් ඔයාලා මේකට LED බල්බ් වැඩි ප්‍රමාණයක් භාවිතා කරනවා නම් මේක ටිකක් ලස්සනයි හරි එතකොට ඔන්න ඔයාලටත් try කරලා බලන්න පුළුවන් LED ප්‍රමාණයක් දැන් මේකේ digital pin තව 13ට යනකම් තියෙනවනේ ඔයාලට කැමති ප්‍රමාණයක් මේ බ්‍රෙඩ් බෝඩ් එකත් එක්ක භාවිතා කරලා කෝඩ් කරලා උත්සාහ කරලා බලන්න හරි දැන් ඊට පස්සේ තව එක්කෙනෙකුට ප්‍රශ්නයක් එන්න පුළුවන් දැන් මේ විදිහට කෝඩ් කරන්න ගියොත් වෙන වැඩක් නැති වෙන්නේ මේක ගොඩාක් තියෙනවා අපිට ටයිප් කරන්න නෑ අපිට තව ක්‍රම තියෙනවා මෙච්චර ගොඩාක් කෝඩ් ටයිප් කරන්න නැතුව ඉක්මනට නැත්නම් ලේසියෙන් මේ වගේ පැටර්න් එකක් හදාගන්න. හරි ඒක මම ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙන්න. කොහොමද මේ for loop එකක් එහෙම නැත්නම් මේ loop කියලා දේවල් ටිකක් තියෙනවා. මම ඒක කියලා දෙන්නම් කොහොමද ඒවා එකක් භාවිතා කරලා මේ පැටර්න් එකක් හදාගන්නේ කියන එක. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකත් එක්ක අපි හම්බෙමු.